සුබ දවසක් ආදරණීය දරුවෝ හැමදෙනාටම 3 ශ්‍රේණිය පරිසරයේ විෂයේ වැඩ පහසු කිරීමේ මං තේමාව යටතේ පාඩම් කොටස් කිහිපයක් අපි සාකච්ඡා කළා. අපි පොඩ්ඩක් මතක් කරලා බලමු මොනවද අපි කතා කළේ කියලා. අතීතයේ සතුන් යොදාගෙන වැඩ පහසු කරගත්තේ කොහොමද කියලා මුලින්ම අපි කතා කළා. ඊළඟට අපි පුංචි ක්‍රියාකාරකමක් කළා. මතකයිද? වෘත්ත දෙකක් එහෙම අරගෙන කළේ. පන්ති කාමරයේදී වැඩ පහසු කිරීමට භාවිතා කරන උපකරණ කීපයකුත් අපි බැලුවා. ඊට පස්සේ අපි සාකච්ඡා කළේ නිවසේදී වැඩ පහසු කර ගැනීමට භාවිතා කරන උපකරණ පිළිබඳ. අපි යොදා ගන්න නවීන උපකරණ පිළිබඳවත් පුතාලා අවබෝධ කරගත්තා නේද? අවසානයේදී අපි කර්මාන්තවල යෙදෙනකොට වැඩ පහසු කරගන්න උපකාරී වන විවිධ උපකරණ පිළිබඳව තොරතුරු දැනගත්තා. ඉතින් දුවේ පුතේ අද මොනවද අපි සාකච්ඡා කරන්නේ? බලන්න ඔයාලා මේ උපකරණ දැකලා තියෙනවද කියලා? මිටිය. ලීයකට හෝ බිත්තියකට ඇණයක් ගැසීමේදී මිටිය අවශ්‍ය වෙනවා. මේ අඬු මිටියක්. ඇණයක් ගැසීමට වගේම ගැලවීමටත් අඬු මිටියෙන් හැකියි. ගල් මිටිය. කළු ගල් කැඩීම සඳහායි මෙය යොදාගන්නේ. මේවට අමතරව පෙත්ති මිටිය, රබර් මිටිය ආදී වශයෙන් මිටි වර්ග ගණනාවක් තිබෙනවා. පෙත්ති මිටිය පාවිච්චි වෙන්නේ කුඩා ඇණ වර්ග ගසන්න. මේ රබර් මිටියක්. ටයිල් අල්ලන අවස්ථාවලදී රබර් මිටිය භාවිතා වෙනවා. ඒ වගේම තහඩු නවා ගැනීමටත් ඉන් හැකියි. මිටිය භාවිතා කිරීමේදී වඩාත්ම නිවැරදිම ආරක්ෂාකාරීම ක්‍රමය වන්නේ මිටියේ අල්ලන කොටසේ මැදින් ඇල්ලීමෙන්. පුතාලා දැකලා තියෙනවද ඇණ වර්ගයක් තියෙනවා. ඇණේ ඉහළ කෙළවර කොටස් 2කට හෝ 4කට බෙදුණු ඇණ. අපි ඒවට කියන්නේ ඉස්කුරුප්පු ඇණ කියලා. එතකොට මේ ඉස්කුරුප්පු නියන යොදාගන්නේ එවැනි ඇණ ගැලවීම සහ තද කිරීම සඳහා. මේ මල් ඉස්කුරුප්පු නියනක්. බලන්න පුතේ එහි කෙළවර දිහා මලක හැඩයක් වගේ පේනව නේද? 4ට බෙදුණු ඉස්කුරුප්පු ඇණ තද කිරීමට සහ ගැලවීමට මෙම මල් ඉස්කුරුප්පු නියන අපි යොදා ගන්නවා. මේ උපකරණය ටෙස්ටරය. එයට පරීක්ෂකය කියලත් කියනවා. කම්බියක එහෙම නැත්නම් විදුලි රැහැනක විදුලිය පරීක්ෂා කර බලන්න තමයි ටෙස්ටරය යොදාගන්නේ. දුවල පුතාලා දැකලා තියෙනවද? ටෙස්ටරේ භාවිත කරන විට එහි ඇතුලෙන් බල්බයක් දැල්වෙන අයුරු. එමගින් තමයි අපි විදුලිය තිබේදයි දැනගන්නේ. අඬුව. කම්බියක් වැනි යමක් අල්ලා ගැනීමටයි අඬුව භාවිතා කරන්නේ. කම්බි කපා ගැනීමටයි කටර් අඬුව භාවිතා කරන්නේ. කම්මල් කර්මාන්තයේදී භාවිතා වෙන දැහි අඬුව යොදාගන්නේ දැඩිව යමක් අල්ලා ගැනීමට. ඉතින් දුවේ පුතේ මේ උපකරණ පුතාලගේ නිවෙස්වල භාවිතා වෙනව නේද? මිටිය, අඬුව, නියන වගේ උපකරණ භාවිතා කරනකොට වැඩිහිටියෙක්ගේ සහයෝගය අනිවාර්යෙන් ලබා ගත යුතුයි. විදුලි උපකරණත් ඒ වගේම තමයි. ඒ වගේම පුතාලට හැකි වෙලාවක මෙවැනි උපකරණ භාවිතා කරන වැඩබිමක් නැරඹීමට යන්න. එහිදී වැඩ පහසු කර ගැනීමට භාවිතා කරන දේවල්, ඒවා ක්‍රියාත්මක කරන ආකාරය, ඒවා සැකසී ඇති ආකාරය, මොන වගේ දේවලින්ද නිපදවලා තියෙන්නේ ආදී දේවල් පිළිබඳව අවධානය යොමු කරන්න. ඒ වැඩබිම නිරීක්ෂණය කරන්න. පුතාලට වැදගත් වෙන කරුණු
පොතක සටහන් කරගන්නත් අමතක කරන්න එපා. කැමරාවක් වගේ දෙයක් තියෙනවා නම් ඡායාරූප ගන්නත් පුළුවන්. ඒ වගේම ආරක්ෂාව තමයි වැදගත්ම දේ. දැන් මම පුතාලගෙන් ප්‍රශ්න කීපයක් අහනවා. ඔන්න ඔයාලට දෙනවා ඉතින් නොසවා යා නොහැකි බර දෙයක්. පුතාලා කරන්නේ මොකද්ද? ඔව් මේක පොළව දිගේ තල්ලු කරගෙන යනවා නේද? එහෙම නැත්නම් ඇදගෙන යනවා. මේ බලන්නකො මේ යාළුවා දිහා. එයා මුලින්ම කළේ මේ වගේ සුමට පොළවක ඇදගෙන යාම. ඊට පස්සේ රළු පොළවක ඇදගෙන යාම සිදු කරනවා. දැන් පුතාලා මට කියන්න පහසුවෙන් තල්ලු කිරීම එහෙම නැත්නම් ඇදගෙන යාම කළ හැකි වූයේ මොන අවස්ථාවේදීද කියලා. ඔව් ඔයාලා ඔක්කොමලා කියන්නේ සුමට පොළව මත තල්ලු කිරීම තමයි පහසුම අවස්ථාව උනේ කියලා. දැන් එම භාණ්ඩයම අපි මෙන්න මේ ආකාරයක ආනත තලයක ඉහළට තල්ලු කරගෙන ගිහින් බලමු. ඉහළට යන්න අපිට තල්ලු කරගෙන යාම ටිකක් අපහසුයි නේද? දැන් මේ රූපයේ දැක්වෙන විදියට ආනත තලයේ ඉහළින් කප්පියක් යොදාගෙන අපි මේ භාණ්ඩය ඇදගෙන යමු. බලන්න මේ අවස්ථා දෙකේදී පහසුවෙන් ඇදගෙන යාම සිදු කළ හැකි උනේ කුමන අවස්ථාවේදී කියලා. කප්පිය යොදාගත් අවස්ථාව තමයි පහසුම අවස්ථාව උනේ. අපි දැන් බලමු කප්පිය යොදා ගන්න අවස්ථා කීපයක්. ඉඳකින් වතුර ඇදීම පහසු කර ගැනීමට කප්පිය යොදා ගන්නවා. ඊළඟට තුඹ කරවලින් බර එසවීමටත් කප්පිය යොදා ගන්නවා. තල දැකලා තියෙනවද ඉදිකිරීම් වැඩබිම් වල පහත මාලයේ සිට ඉහළට බඩුගෙන යාමටත් මේ කප්පිය යොදා ගන්න අවස්ථාවල් තියෙනවා. අපි දැන් සරල කප්පියක් හදාගමු. වැඩ පහසු කර ගැනීමේ උපකරණ වලට අමතරව අපිට වඩාත් වැඩ පහසු කරගන්න පුළුවන් තවත් දෙයක් තමයි කාලසටහන කියන්නේ. ඔයාලගේ පාසලේ පන්ති කාමරේත් කාලසටහනක් ක්‍රියාත්මක වෙනව නේද? පුතාලටත් පුළුවන් නිවසේ දෛනික කටයුතු සිදුවන ආකාරය අනුව ක්‍රමවත්ව කාලසටහනක් පිළියෙල කරගන්න. කාලය පිළිබඳ අවධානය යොමු කිරීම ඉතාමත්ම වැදගත්. පුතාලට නිතර පෙනෙන තැනක කාලසටහන ප්‍රදර්ශනය කරගන්න ඕනේ. ඒ වගේම පුතාලගේ දෙමව්පියන්ගෙනුත් සහයෝගය ලබා ගන්න. අපි දැන් යමු නිර්මාණ ප්‍රදර්ශනයක් බලන්න.
ඉතින් දුවේ පුතේ මේ පාඩමෙන් වැඩ පහසු කර ගැනීමට අපිට කළ හැකි දේවල් බොහෝමයක් අපි ඉගෙන ගත්තා. අපි දැන් මතක් කරලා බලමු අපි සාකච්ඡා කළේ මොන වගේ දේවල්ද කියලා. අද පාඩම අවසන් කරන්නේ අපි නෙළුම් කවියකින්. තාලත් මේ කවි පුරුදු පුහුණු වෙන්න. අපි නැවතත් අලුත් පාඩමකින් හමු වෙමු. ආයුබෝවන්. ගාන තෙල් සඳුන් වරලස උමරි කොට මූල පුරා තෙල් ගාගෙන යන කලට මාන බල තිමිනුවන් පන් තිබෙන කොට නෑනොනුබත් එනවද පන්නෙලන්නට